ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ ඉක්මනින්ම ලීසියෙන් හදන්න පුළුවන් ඩෝනට්ස් එකක්. ඉතින් මේක අපි සාමාන්‍ය ඩෝනට්ස් හදනවා වගේ පිපෙන්න තියන්න අවශ්‍ය නැහැ. විනාඩි 10ක් 15ක් යනකොට අපිට හරිම ලේසියෙන් මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නෙත් නැහැ. මම හදන්නේ පිටි ග්‍රෑම් 200කින්. ඉතින් ඕගොල්ලන්ට ගන්න පිටි ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ ප්‍රමාණයට මම බේකින් පවුඩර් ගන්නවා තේ හැඳි එකක්. ඒ දෙකම එකට එකතු කරලා හලාගෙන මම එකතු කරනවා සීනි ග්‍රෑම් 50කුයි බිත්තර එකකුයි. ඉතින් සීනි ඔයගොල්ලන්ට අඩු වැඩි කරගන්න පුළුවන් අවශ්‍ය නම් මම එකතු කරේ සීනි ග්‍රෑම් 50යි. ඊට පස්සේ මේ ටික එකතු කරලා කිරි මිලිලීටර් 40ක් විතර මට මේ ටිකට ගියා අනා ගන්න. ටික එකතු කරලා අතේ ඇලෙන්නේ නැති විදිහට පිටි එක අනා ගන්න ඕනේ. මුලින් මේ විදිහට හැන්දෙන් අල්ලා මං අතිනොත් අනාගෙන මේ විදිහට පිටි එක හදාගත්තා. ඊට පස්සේ මේ ලෑල්ලට පිටි ටිකක් ඉහලා මේක මේ පිටි එකට නැත්තම් ලෑල්ලේ ඇලෙන නිසා හොඳට තුනී කරගන්න ඕනේ. මේ විදිහට මම රෝලින් පින් එකකින් තුනී කරගන්නවා පිටි එක. ඉතින් මේක ගොඩක් රසයි පොඩ්ඩක් ආස කරනවා. ඔයගොල්ලන්ට පුළුවන් වෙනත් පිටි වර්ග වලින් හදන්න. ඔයගොල්ලන්ට කැමති පිටි වර්ග භාවිතා කරලා පිටි වර්ග දෙකක් වුණත් භාවිතා කරලා හදන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට කපා ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට මේක කපා ගන්නකොට බෝතල් මුඩි ගන්න පුළුවන්. ලොකු බෝතල් මුඩියකුයි චූටි බෝතල් මුඩියකුයි අරගෙන එහෙමත් ඔයගොල්ලන්ට කපා ගන්න පුළුවන්. ඊට පස්සේ මැද කොටසත් මේ විදිහට අයින් කරගන්නවා. ඉතින් මම බදින්න ගත්තේ සූර්යකාන්ත තෙල් ටික රත් වෙන්න තියලා අඩු ගින්දරේ තියාගන්න. ගොඩාක් අඩුමත් නැති සාමාන්‍ය ගින්දරක තියාගෙන මේ විදිහට දෙපැත්ත හරව බැද ගන්න තියෙන්නේ. ඉතින් හරිම ලේසි තේ බොන වෙලාවට ගෙදර හැමෝටම ගැලපෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් හදලා බලන්න. ඊට පස්සේ මම අර ඉතුරු වුණ පිටි ටික මේ විදිහට ඒ ටිකනොත් හදා ගන්නවා මේ විදිහට. ඉතින් පිටි අවසානට ඉතුරු වෙන ටිකට ඕගොල්ලන්ට පුළුවන් පුංචි බෝල විදිහට හදලා සීනි ටිකක් දවටලා හරි ඕගොල්ලන්ට චොක්ලට් සිරප් ගාලා හරි මොනවට ඕන දෙයක් කරලා ඒ ටිකත් පැත්තකින් තියාගන්න පුළුවන්. ඔයාලට ඕන වෙනකොට තේ බොන්න එක ගන්න. ඉතින් මේ තියෙන්නේ මම බැදගත්ත ටික සීනි ටිකක් තමයි මම අද දවට ගත්තේ. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්නන්නම් එකක් කඩලා හරිම රසයි මේක ඇත්තටම. ඔයගොල්ලන්ට පුළුවන් වැනිලා ටිකක් එකතු කරන්න. වැනිලා ටිකක් එකතු කරපුවාම හරිම රසයි. මොකද මම ගත්ත බේකින් පවුඩර් එකේ වැනිලත් එක්කම තියෙන්නේ. ඉතින් හරිම රසයි සුවඳයි. ඉතින් ඕගොල්ලන් එහෙනම් හදලා බලන්න. ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් රෙසිපි එකක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම.